ඉස්සෙල්ලාම පීඩොක් ගාඩ් එක මැෂින් එකට හයි කරගන්න ඉදි කටුවේ වදින්න නැති විදිහට ඉදි කටුව ගාඩ් එකේ ගෑවෙන්නේ නැතුව හරි මැද්දෙන් බහින විදිහට. ඊට පස්සේ පීඩ් ඩ්‍රොප් නොබ් එක කරකවලා පීඩොග් එක ප්ලේට් එකේ ලෙවල් එකෙන් පල්ලෙහාට ගන්න. ඒ කියන්නේ ගති සෙට් එක පල්ලෙහාට දාන්න. ඊළඟට ෆීඩ් රෙගියුලේටර් එක 0 කරන්න. ඒ කියන්නේ මැද්දට බිඳුවට ගන්න. අරගෙන ඇඩ්ජස්ට්මන්ට් ස්ක්‍රූ එකෙන් ඇඩ්ජස්ට් කරලා රෙගියුලේටර් ලිවර් එක උඩහට පල්ලෙහාට යන්නේ නැති වෙන්න තද කරලා තියාගන්න. පුට් බාර් එකේ ඉහළ ඇනෙන් බුරුල් කරලා ටිකක් පුට් බාර් එක උඩට උස්සලා බටන් හෝලර් එක පුට් බාර් එකේ යටට හයි කරලා පුට් එක උස්සනකොට අපි සාමාන්‍යයෙන් මහන්න පාවිච්චි කරන පුට් එකයි ප්ලේට් එකයි අතරේ තියෙන පරතරය තියෙන්නේ අපිට රෙද්ද රිංගවන්න. අන්න ඒ පරතරයේ හිටින විදිහට ඉස්සෙල්ලාම මැෂින් එක හයි කරලා හරියට කෙලින් හිටින විදිහට වැඩ කරනකොට ඉදි කටුව වදින්නේ නැති විදිහට සහ කෙලින් හිටින විදිහට හරවලා තියාගෙන ඊට පස්සේ යටින් රෙද්ද දාන්න පුළුවන් විදිහට අර සාමාන්‍ය පුට් එකේදී අපි තියාගන්න උසු ප්‍රමාණය තියලා පුට් බාර් එකේ යන්නේ සහ බටන් හෝලර් එකේ යන්නේ තද කරගන්න. මැෂින් එක පාගලා දුවවන ගමන් හොඳට නිරීක්ෂණය කරලා බලන්න බටන් හෝලර් එක වැඩ කරනකොට වමට සහ දකුණට යනකොට ඉදි කටුව ඇවිල්ලා බටන් හෝලර් එක උඩට එනවද? ඒ කියන්නේ බටන් හෝලර් එකේ සපත්තුව තියෙනවනේ. බටන් හෝලර් එකේ සපත්තුවේ ඉදි කටුව වදිනවද කියලා බලන්න. මොකද චුට්ටක් හරි වමට හෝ දකුණට හැරිලා තිබ්බොත් විශේෂයෙන් වම් පැත්තට හැරිලා තිබුණොත් ඉදි කටුව වදින්න පුළුවන්. ඒක වදිනවද කියලාත් පොඩ්ඩක් චෙක් කරලා බලන්න. බොත්තම් කාස මහනකොට බටන් හෝලර් එක දැන් අපි හිතමුකෝ ඉදි කටුව යම්කිසි හේතුවකට ළඟින් යනවා වදිනවා කියලා. ඔයා බටන් හෝලර් එක පුට් බාර් එකේ උඩ ඇනින් හරවලා හයි කරා කියලා බොත්තම් කාස මැහෙන එකේ ලොකු ඇදයක් මහපු රෙද්දෙදි පේන්නේ නැහැ. ඒ නිසා ඉදි කටුව වදින්නේ නැති විදිහට මැෂින් එක දුහවලා බලන්න ඉදි කටුව බටන් හෝලර් එකේ පුට් එකේ වදිනවද කියලා. මේක හයි කරාට පස්සේ අමතක වෙලා මැෂින් එක උස්සන්න එපා. මේක කඩලා යනවා. මේ මැෂින් එක ඉස්සුවොත් මේක වදිනවා. උස්සන්න උවමනාවක් වුණොත් මැෂින් එක ගලවලා උස්සන්න ඕන. ඒනේ කොතෙන්ද ලක් මල් එන්නේ? ඔය තද කරන තැන තව එක දෙකක් තියෙනවා දාන්න. හොඳ එකේ මේ වගේ යන දෙකක් එනවා. මේක හයි වෙන්නේ නැත්තම් බුරුල් වෙනවා. අනිත් එක තමයි මේ ඉදිකට අද කරන්නේ නේ. මේ වගේ ඔළුව තියෙන එකක් නෙමෙයි, ඔළුව නැති හොඳ හයි යන්නේක් එනවා. එතකොට මචං මහත්ති බුරුල් වෙන්නේ නැහැ. ඔක මහනකොට බුරුල් වෙනවා. ඉදිකට ගැලවි හැම වෙලේම වැටෙනවා. වද්දේ සමහරක් ඒවා අවුලක් නැතුව දුහනවා. සමහරක් ඒවා ලෙඩ දෙන්න ගත්තොත් ලෙඩ. ඔයා ගහද්දි හැම වෙලේම පොඩ්ඩක් බලන්න මෙතන බුරුල් වෙනවා කියලා. තද කරගන්න. ඩඩි පැට්ටේකින් අල්ලන්න තියෙනවා. අඬුවෙන් අල්ලන්න නැත්තම් බුරුල් වෙනවා. මේක පැට්ටෙන් අල්ලලාම තියෙන්නේ. ආයේ ඔව් මොකද මුළු මැෂින් එකම දුවන්නේ මේකේ. දැන් උඹත් බලාගන්නේ හරියට ඕන වෙනවා මේව ඈ. හරිද? මට ටයිමින් එක ටිකක් තියෙන විදිය පොඩ්ඩක් උගන්නපන්. හා.
ඒක නම් පොඩි සමහර ඒවා පොඩි ඇයි බං අර මගේ වීඩියෝ එකේ පැහැදිලිව තියෙනවා. ටයිම් තියෙන ඉතින්. නැත්තම් ඔක්කොම තියෙනවා. බලපන්කො කම්මැලිකම කියලා පොඩ්ඩක්. දැන් ඔය අපේ ඔයාගේ දීපු නම්බර එකටත් බලන්න පුළුවන්ද? YouTube එකේ බලන්න අටම් පවුර කියලා. ඇටම් පවුරලු. අටම් පවුර කියලා YouTube එකේ බලන්න. හොඳ බටන් හෝලර් එක හයි වෙන්න මෙතනට ඇන දෙකක් කියනවා. මැෂින් වල ළඟ ලොකුව ටිකක් යනවා. මෙතන නීඩල් ක්ලෑම්ප් එකේ මේ වගේ බටර්ෆ්ලයි නට් එකක් නෙවෙයි එන්නේ. පොඩි රවුන්ඩ් එකක් ශක්තිමත් ගොඩක් ඒක. මේ තින්නේ මෙන්න මෙතන බලන්න. මෙතෙන්ට ඇන දෙකක් එනවා ඔරිජිනල් එක. ෆයිල් එක හැදුවොත් ඉතින් ඉන්ඩිකට් කරනවා යන්නේ. නේද ලක්මන්? නෑ මෙහෙමයි බං ඉන්ඩිකට් ගන්නවා මේ යනවා සමහරක් වෙලාවට කොච්චර තද කරලා තිබ්බත් අපි හිතන්නේ ඒ කැඩෙන ප්‍රෙෂර් එකත් එක්ක තමයි. ප්‍රෙෂර් එකත් එක්ක තමයි ඒක තියෙන්නේ. අක්කේ ඔයා මේක වැඩිපුර මහන්නේ මොකද්ද බ්ලවුස්ද? නෑ හවුස් කෝට් එකනේ මල්ලි. හවුස් කෝට් එකේ බොත්තම සයිස් එක මොකද්ද? පොඩ්ඩක් බොත්තමක් දෙන්න. ඔයාට සයිස් එක වෙනස් කරනවා නම් මේක පොඩ්ඩක් ඉගෙන ගන්න වෙනවා ඈ. මම පෙන්නන්නම්. නැති නේද? බලන්න. එකක් නෑ හැබැයි මගේ ළඟ. නෑ කපන්න ඕනේ මේක තියලා බලුවාම හරිනම් දෙපැත්ත වැහෙනවා නම් හරි. මේක නෑ වැඩි ලොකුවට කපා ගන්න එපා. ඊට පස්සේ ඔය අපි මහන්නේ ටික සිනිඳු ඇඳුන්නේ වාසි ටිකල් නෑ. කාසි ටිකක් තදට හදා ගන්න ඕනේ. දාන්න අමාරු වෙන්නේ. ඒතකොට දෙපාරක් කියලා ඒ කියන්නේ මෙහෙමයි දැන්. ඕක බලන්න ඕනේ අපි බොත්තම් මෙහෙම තිබ්බාම දැන් අපි මහගත් එකේ බොත්තම උඩින් තිබ්බාම මේ පැත්තෙන් ලාවට වගේ දෙපැත්තෙන් එන්ඩ් එක පේන විදිහට තිබුණා නම් මේ ගැලවෙන්නේ. අපි මේක ලොකුවට දාගත්තොත් ඉක්මනින් ඉතින් ඇඳුම අඳින එක්කෙනා ටික දවසක් යනකොට ලූස් වෙනවා නේද බටන් හෝල් එක. ඊට පස්සේ යා අමාරු වැටෙනවා. මේ ඉදිකට්ට හරි නෑ බාල ඉදිකට්ටක්. ගේන්න ඕන දැන් කඳානේ ගියාම. HA 20යි 45 සයිස් 14. තන ගෝල්ඩ් පාඩ් ඉදිකට්ට සිංගර් HA 20යි 45. HA 20යි 45. තන ගෝල්ඩ් පාඩ්. ඉදිකට්ට පහක් තියෙන පැකට් එක. ඕලොක් එකට කිව්වේ මොකද්ද මල්ලි? DC බෝල් පොයින්ට් 14. අර ඉදිකට්ට ඇවිල්ලා සිංගර් ඕලොක් එකට ගන්න එක ඇවිල්ලා ඔරෙන්ජ්. ඒක 14 නේද? 14 බෝල් පොයින්ට් 14 D. ගෝල්ඩ්. ඔව්. ගෝල්ඩ් නෙමෙයි ඒක. ඒ වටලනවා ඉතින්. 14 B. ගෝල්ඩ් කතාවක් කිව්වේ අරකට. B කියන්නේ බෝල් පොයින්ට් කියන එක. DC එකට 14 B. 14 B. 14 බෝල් පොයින්ට් 14. DC බෝල් පොයින්ට් 14. 14 B. ඒකේ බ්‍රෑන්ඩ් එක ඔරෙන්ජ්. හදන කෙනාට ඕන එකක් දාලා හදලා ගිය හැකි. මහන්නේ මහන කෙනා. එයා තමයි හරි දේවල් ගන්න ඕන. මැහුම් වල පරතරේ අපි හිතමුකෝ මේක කියලා. දැන් මේකේ මේ මැහුම් වල මේ මැහුම් පාරවල් අතරේ පරතරේ මේක ලං කරන්න ඈත් කරන්න. ඒක කරන්නේ මෙන්න මේ ඇනේ. මේ ඇනේ ඔයා පාතර කරන්න මේ ඇනේ පාතර කරනකොට මේ මැහුම් පරතරේ මැහුම් අතරේ පරතරේ තියෙනවා. ස්ටිච් ලෙන්ත් එක කියන එක. ස්ටිච් ලෙන්ත් එක ඔයා මේක පල්ලෙහාට පාත් කරන මේක ලං වෙනවා. මැහුම් පරතරේ ලං වෙනවා මේ ඇනේ පල්ලෙහාට පාත් කරනකොට. ඔයා මේක උඩට ගන්න මේ මැහුම් පරතරේ ඈත් වෙනවා. ඒතකොට ඔයාගේ රෙද්ද මාරු වෙනකොට හරි එහෙම නැත්තම් ඔයාගේ වැඩේට ඈත් කරලා නම් ඕනේ. එතකොට ඔයාට පුළුවන් මේ ඇනේ මේකේ මේ කළු පාට ඇනේ. ඒකෙන් පුළුවන් ඔයාට මැහුම් ලං කරන එකයි ඈත් කරන එකයි කරන්න. ඊට පස්සේ බොත්තම මාරු වෙනකොට අපි දැන් බොත්තම් සයිස් එක මාරු කරා කියමුකෝ. දැන් මේ මැව්වහම ඉතුරුලා තියෙන නූල් කැලි දෙක මේ තියෙන්නේ. ඒක අමතක කරලා හිතන්නකෝ. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දුර පොඩි කරන්න ඕනේ වුණා කියමුකෝ පොඩි බොත්තමකට. එතකොට අපිට ඒ කියන්නේ මැවුම් මේ බටන් හෝල් එකේ දිග අඩු වැඩි කරන්න. දිග අඩු වැඩි කරන්නේ මේකේ. ඔයා මේක මේ ඇනේ බුරුල් කරලා මේ ඇනේ උඩට ගන්නකොට මේ ඇනේ මෙතන ඇනේ පේනවද චන්ද? මේක පේනවා. ඒක දිග වැඩි වෙනවද? මේ ඇනේ උඩට ගන්නකොට බොත්තම් කාසේ දිග අඩු වෙනවා. මේ ඇනේ උඩට ගන්නකොට බොත්තම් කාසේ දිග අඩු වෙනවා. මේ ඇනේ පල්ලෙහාට ගන්නකොට මේකේ දිග වැඩි වෙනවා. මේ උඩට ගත්තාම මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දිග අඩු වෙනවා. මේක පහතට ගන්නකොට මේ ඇනේ බුරුල් කරලා මේක ඇනේ පල්ලෙහාට කරලා තද කරාම මේකේ දිග වැඩි වෙනවා. ඊට පස්සේ මේක තියෙනවනේ. මේක ඇවිල්ලා කටින් පොයින්ට් එක. ඒ කියන්නේ
මේකේ දැන් මේ මන W එකයි N එකයි කියනවා. N එක කියන්නේ නැරෝ වෙනවා. W කියන්නේ ඈත් වෙනවා. ඒතකොට මේ අපි මේ N එක පැත්තට මේ පැත්තට අපිට විරුද්ධ පැත්තට මේක ගන්නකොට මේකේ කටින් පොයින්ට් එක ඒ කියන්නේ මේ දෙක අතරේ තියෙන ඉඩ මේ දෙක අතරේ තියෙන ඉඩ අඩු වෙනවා මේ ඇනේ අපි මේ පැත්තට ගන්නකොට. ඒ වගේම තමයි මේ ඇනේ බුරුල් කරලා ඔයා මේ ඇනේ උඩට කරලා තද කරොත් එතකොට මේකේ මේවැක වැඩි වෙනවා. මෙහෙට ගන්නකොට අඩු වෙනවා මෙහෙට ගන්නකොට වැඩි වෙනවා. ඒක කරන්නේ අපි මේ ඇනේ මෙතනින් බුරුල් කරලා අපිට මේ පැත්තට හෝ මේ පැත්තට ගන්න පුළුවන්. ඊට පස්සේ මේක තියෙනවනේ. මේකෙන් වෙන්නේ අර වගේම තමයි මේකෙත් N එක තියෙනවා W එක තියෙනවා. මේක N එක පැත්තට. ඒ කියන්නේ අපිට විරුද්ධ පැත්තට මැෂින් එකකින් ඉන්නකොට අපිට ඉස්සරහා පැත්තට ගන්නකොට මේ අපි මැහෙන මේ බටන් හෝල් එකේ මේ දෙපැත්ත මැහෙන පළල මේ සික්සැක් වගේ වදින පළල තියෙන. ඒක අපි මේ පැත්තට N එක පැත්තට ගන්නකොට පටු වෙනවා. W එක පැත්ත ගන්නකොට වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය නම් මේකේ බටන් හෝල් එක මහත් කරන්න. ඔයා එතකොට කරන්න ඕනේ මේකෙන් මහත් කරන්න අවශ්‍ය නම් මේ W එක පැත්තට. ඒ කියන්නේ අපේ පැත්තට ගන්න ඕනේ. මේ දෙක අතරේ තියෙන ඉඩ ප්‍රමාණය කටින් පොයින්ට් එක ඒක වැඩි කරන්න ඕන නම් මෙතනින් තමයි කරන්නේ මේක බුරුල් කරලා W එක පැත්තට ගත්තාම මේ මහුම් පාරවල් දෙක අතරේ තියෙන පරතරය ඒ කියන්නේ මේ කටින් පොයින්ට් එක ඒක වැඩි වෙනවා මෙහෙට ගත්තොත් අඩු වෙනවා මේක දික් කරන්නේ ඈත් කරන්නේ මෙතනින් ඒ කියන්නේ මේකේ සයිස් එක දිග හෝ මේ උස අඩු කරන්නේ ඒ කියන්නේ බොත්තම වෙනක් පොඩි බොත්තමක් එනකොට අන්න හරි කොට හරි දිග හරි වෙනක් කරන්නේ මෙතනින් ඊට පස්සේ අර මෙහෙම ඇවිල්ලා මෙහෙම කරලා ආයෙ මෙතන යනකොට මේ එන්ඩ් එකකින් ඉස්සරහෙන් හෝ පස්සෙන් පටන් ගත්තොත් හිර වෙන්න පුළුවන් ඇතුලේ නූල් ගුලියක් හැදෙන්න පුළුවන්. අපි බොත්තම් කාසයක් මහන්න පටන් ගන්නේ මේ මුල්ලකින් නෙමෙයි මේ මැද්දකින්. මේ මැද්දකින් පටන් ගන්නෙ. අපි ඒක කරගන්නේ මේ බටර්ෆ්ලයි නට් එකේ තියෙන. පේනවද? මේ තියෙන මේ බටර්ෆ්ලයි නට් එක. මේක කරකවනකොට ඔයාලට මේක ඉස්සරහට පස්සට ගන්න පුළුවන්. ඔන්න දැන් උඩරිම ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. ඔන්න උඩරිම පිටිපස්සට ඇවිල්ලා තියෙන්නේ. බටන් හෝල් මහන්න පටන් ගන්නකොට මේක කරකවලා මේ මැද්දකින් පටන් ගන්න. එතකොට මෙහෙම ගිහිල්ලා දැන් අපි බොත්තම් කාසි මෙහෙම ගහලා මෙහෙම මැද්දකින් අපි උතර පටන් අරගත්තේ. මෙහෙම ගිහිල්ලා මෙතෙන්ට ඇවිල්ලා නවතිනවා. ඕක දැන් ඔයා එකපාරක් මෙතන බටර්ෆ්ලයි නට් එකෙන් ඉස්සරහට පස්සට අරගෙන ඒක තියලා තිබ්බට පස්සේ ඕක වෙනස් වෙන්නේ නැහැ. ඒ ගානටම වගේ තමයි තියෙන්නේ. හැබැයි ටිකක් 10ක් විතර මහනකොට ආයෙත් අර මුල්ලට එන්න පුළුවන්. ඒ ආපුවාම ආයෙ ඔයා මෙතනින් මෙහෙම මැද්දට කරලා තියලා පටන් ගන්නවා. එතකොට අවුලක් නැතුව ගහන්න පුළුවන්. ඔය ඇඩ්ජස්ට්මන්ට් ටික තමයි තියෙන්නේ. දැන් මේක හොඳ එකක් නෙමෙයි. මේ බටන් හෝල් එක මේ බටන් හෝල් මැෂින් එක මාකට් එකේදී අඳුර ගන්න පුළුවන් එකක් තමයි හොඳ එකෙත්. හොඳ එකෙත් මේ අපි මේ යටට මේ ෆීඩොග් එක කවර් වෙන්න දාන මේ කෑල්ල තියෙන්නේ. මේ කෑල්ල මේකේ දිග පටියක් විදියට නැවිලා තියෙන්නේ. මෙතනින් මේ විදිහට අණයක් කවු වෙන්නේ. මේ විදිහට තමයි ඔරිජිනල් එකේ එන්නේ. දැන් මේකේ ඔරිජිනල් එකේ විදිහට මේ පේක් එකෙත් ඒක තියෙනවා. ඊට අමතරව ඔරිජිනල් එකේ ඉන්නේ මේ බටර්ෆ්ලයි නට් එක. මෙතන අපි දැන් මේ ඉදිකට්ට තද කරන නට් එක මෙතන නිකන් මේ සමනලෙක් වගේනේ මේක තියෙන්නේ. මේකේ මේක මේ ඇනේ මේ වගේ බටර්ෆ්ලයි එකක් නෙමෙයි තියෙන්නේ. මෙතන ලොකුවට නෙමෙයි. දැන් මේගොල්ලෝ ඒක මේ බාලකේ ඒක දීලා නැහැ. මෙතෙන්ට එන්නේ මේ වගේ ඔලුවක් නැති ඇණයක් තමයි එන්නේ ඔරිජිනල් එක. දැන් මේ විදිහට තියෙන එකක් අපි මාකට් එකෙන් ගත්තාම තියෙන ප්‍රශ්නේ තමයි සරින් සරේ අපි මහනකොට මේ බොත්තම් කාසි වැඩ කරන්නේ මේකෙන් මේකෙන් තමයි දුවවන්නේ. එතකොට මේ කෑල්ල මේකේ වදින වාරයක් ගන්න මේක බුරුල් වෙන්න ගන්නවා. ඒ හින්දා ඒකට විශේෂ නට් එකක් එනවා. ඒක මාකට් එකේ සමහර තැන්වල විකුණන්නත් තියෙනවා. වෙනම ගන්න. හැබැයි ඔරිජිනල් එක ගත්තා නම් අපිට ඒකත් එක්ක මේක හම්බ වෙනවා. ඒක දැම්මහම මැෂින් එකේ කරදර අඩු වෙනවා. අනිත් එක තමයි ඔරිජිනල් එක මාකට් එකෙන් අඳුර ගන්න මේ පැත්තට ඇවිල්ලා. ඔරිජිනල් එක මාකට් එකෙන් අඳුර ගන්න පුළුවන් විදිහ තමයි. ඔරිජිනල් එක මාකට් එකෙන් අඳුර ගන්න පුළුවන් විදිහ තමයි මේ බොත්තම් කාසේ අහුවෙන්න මෙතෙන්ට එනවා. මේක මැෂින් එකට හයි කරන්න ඇන දෙකක් එනවා. මේ වගේ ලොකු ඇණයක් නෙමෙයි ටිකක් කුඩා ඇන දෙකක් එන්නේ. හොඳ ශක්තිමත් බලපුවම ෆිනිෂ් එකක් මේකට වැඩිය හොඳයි. අර මේක ටිකක් ඉක්මනින් ලෙඩ දෙන්න ගන්නවා. ඕක තමයි අපිට මාකට් එකේදී අඳුර ගන්න පුළුවන් විදිය. ඇන දෙක තියෙන එක තමයි හොඳ. ඇන දෙක තියෙන එක සහ මේක මේ විදිහටම දිග පටිය වගේ තියෙන්න ඕන. මොකද වෙනස් විදිහේ කවර් වෙන්න එනේවත් වෙනවා. සහ මෙතන මේ ඉදිකට්ට හයි වෙන තැන ඇනේ විශේෂ ඇණයක් එන්න ඕනේ. එතකොට ඒක අඳුර ගන්න ලේසි.
මෙහෙම අයිනට ගන්න නැතුව අපිට දැන් මෙහෙම අයිනෙන් මහන්න නැතුව මේ කරකෝල මැද්දකට ගන්නවා. අරගෙන ගහ ගන්නවා. එයාම හැරිලා ඔටෝමැටිකලි දැන් ඔය හැරිලා යන්නේ. එයාම හැරිලා එහා පැත්තේ කොනටත් අපි ඇඩ්ජස්ට් කරලා තියෙන තැනටත් ගිහිල්ලා ආයේ එයාම එනවා. මෙහෙම මැද්දට ආවට පස්සේ අපි නවත්ත ගන්නවා. ඊට පස්සේ ස්ලිම් රිපර් එකෙන් කැපුවාම හරි. පරතරේ ඇතිද? පරතරේ ඇති. මීට වඩා පරතරේ ගත්තොත් දැන් අපිට පරතරේ වුණා වැඩි කරන්න පුළුවන්. පරතරේ ගත්තහම මේක ලොකු වෙනවනේ. අත් කපන්න කිව්ව නූල කැපෙන්නේ නෑ නෑ නූල කැපෙන්නේ සාමාන්‍ය මේ ගන්න අපි රෙඩිමේඩ් එකක තියෙනුනෙත් මේක ඒකම වැඩි කියලා හිතනවා නම් අපිට මම පෙන්න පිටියට අතරින් අඩු වැඩි කරන්න පුළුවන්. මේ යටපැත්තත් අවුලක් නෑ. උඩ නූල බුරුල් කරලා තිබුණොත් යටපැත්තෙන් නූල් ගොලි වෙනවා. යටපැත්තේ නූල් ගොලි වෙන්නේ නැතුව තියාගන්න නම් අපි මෙතනින් උඩ නූල හොඳට අතින් අදිනකොට කැඩෙන නොකැඩෙන ගන්නට තදලා තියෙනවා. අනිත් එක තමයි බටන් හෝල් එක හයි කරන්න try කරන්න එපා. පරණ සවුත් වෙච්ච මැෂින් එකට. ගොඩක් අය කරන්නේ මේ බටන් හෝල් ඇටැච්මන්ට් එකක් අරගෙන ඇවිල්ලා තමන් ගාව තියෙන ජරාම මැෂින් එකට තමයි හයි කරන්නේ. එතකොට දැන් හොඳට නෝමල් එක මහන්නත් බැරි මැෂින් එක මේක මහන්න බෑනේ. ඒ හින්දා හොඳ මැෂින් එකකට තමයි මේක හයි කරන්න ඕනේ. හොඳට මේ නෝමල් මහනකොට ලස්සනට මැහෙන මැෂින් එකකට මේක හයි කරනවා නම් ගැටලුවක් නැතුව මහන්න පුළුවන්. අර දැක දැන් මම මුල්ලකින්නේ පටන් ගත්තේ. අර පොඩ්ඩක් ගුලි වෙන්න වගේ බලන්න. ඔන්න බලන්න දැන් මහලි ඉවරුනාමත් එතන ගුලියක් වගේ හිටිනවා. ඒකට හේතුව මම අර පටන් ගත්තේ මුල්ලෙන්මනේ. ඔන්න බලන්න සමහරක් විට ඇති. තියෙනවා මේ බලන්න. ඒකට හේතු උනේ මම අර මුල්ලෙන් පටන් ගත්තේ. මැද්දෙන් පටන් ගත්තා නම් ඕක වෙන්නේ නැහැ. අනිත් එක තමයි මේ බටන් හෝල් ඇටැච්මන්ට් එකක් හයි කරාට පස්සේ මතක තියාගන්න මොනම හේතුවකටවත් හෙඩ් එක උස්සන්න එපා. හෙඩ් එක උස්සනකොට අනිවාර්යෙන් මේ ඇනේ බුරුල් කරලා මේක ගලවලා අයින් කරන්න. නැත්තම් ඔයා මේක උස්සපු ගමන් මේක වදිනවා කෙලින්ම ලෑල්ලේ වැදිලා මේක මෙතනින් කඩලා යනවා. ආයේ හොඳ එකක් ගත්තොත් 16ක් විතර වෙනවා. බාලයක් ගත්තොත් 8000ක් විතර වෙනවා. ඒක ඔක්කොම වතුරේ මේක ඉස්සුව. බටන් හෝල් ඇටැච්මන්ට් ගැන කතා කරනකොට ඉස්සෙල්ලාම කියන්න ඕන දේ තමයි ඩොමෙස්ටික් මැෂින් වලට. ඒ කියන්නේ කළු පාට මැෂින් අපි ගෙදර පාවිච්චි කරන ඒවට හයි කරන්න පුළුවන් එක සහ හයි ස්පීඩ් මැෂින් එකට. ඒ කියන්නේ ජුකී මැෂින් එකට හයි කරන්න පුළුවන් ඒවා වෙන වෙනම වර්ග දෙකක් තියෙනවා. එකපාරට බැලුමට ඔයාට S2 අඳුර ගන්න බෑ. බටන් හෝලර් එකක් ගන්න ගියාම ඔයා කඩේ ඉන්න කෙනාට කියන්න ඔයාට අවශ්‍ය වෙන්නේ ගෙදර පාවිච්චි කරන කළු පාට මැෂින් එකටද එහෙම නැත්නම් ඩුකී මැෂින් එකටද කියලා. එතකොට ඔයාගේ මැෂින් එකට ගැලපෙන එක මිලදී ගන්න පුළුවන් වෙයි. ඊට අමතරව බටන් හෝලර් මැෂින් ගැන කියන්න ගියාම මම මෙතනදී ගන්න පුළුවන් තැනක් කියන්නේ ඒකට හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි දැන් සමහරක් වෙලාවට මම කොහේ හරි තැනක කවුරු හරි කෙනෙක් ගෙනල්ලා හරි මං ගිහිල්ලා සල්ලි දීලා අරගෙන හරි බටන් හෝලර් එකක් ගෙනාපුවාම මං ගෙනාපු බටන් හෝලර් එක හොඳ වෙන්න පුළුවන්. දැන් කවුරු හරි කෙනෙක් මගෙන් අහනවා කොහෙන්ද ගන්න කියලා. ඒතකොට මං ඒ අදාළ තැන කියනවා. ඒතකොට ඔයා ගියාම අර මම මිලදී ගත්ත එක නෙමෙයි වෙන එකක් තියෙන්න පුළුවන්. මොකද සමහරක් වෙලාවට කඩවල් වලින් දැන් ඒගොල්ලෝ හොඳ එකක් ගෙනාවා නම් ඒගොල්ලන්ගේ කිවරුනහම ඒගොල්ලෝ කවුරු හරි තියෙන කෙනෙක්ගෙන් අරගෙන ඒක විකුණනවා. එතකොට අර මම ඔයාට කියලා අතනින් ගන්න කියලා එයා ගාව පේක් එක තියනවා වෙන්න පුළුවන් මේ මොහොතේ. එහෙමත් නැත්නම් එයා කලින් හොඳ එකක් ගෙනල්ලා පස්සේ බාල එකක් ගේනවා වෙන්න පුළුවන්. බොහෝ වෙලාවට ඒගොල්ලෝ එකපාරක් හොඳ එකක් ගේනවා ඊළඟ පාරේ ඒකේ පේක් එකක් ගේන්නේ. ඒකට ඒගොල්ලන්ගෙන් වරදක් නෙමෙයි. වරද තියෙන්නේ බඩු සල්ලි දීලා ගන්න අපේ. අපි ගිහිල්ලා හැම වෙලේම ලාභයට හොයන්නේ. ඉතින් ඔයා ලාභයට හොයනකොට කඩේ කෙනාට ඔයා ඉල්ලන ගානට දෙන්න බැරි නම් හොඳ එක. එතකොට ඉතින් එයාට තියෙන එකම විකල්පය තමයි ඒ වගේම ගාන අඩුවට ගෙන්න ගන්න පුළුවන් එකක් ගේන එක. ඉතින් ওই කාරණාව හින්දා මම තැනක් කියන්නේ නැහැ. දැන් මම මේ වීඩියෝ එක කරන්නේ කාවත් ප්‍රවර්ධනය කිරීමේ බලාපොරොත්තුවකින් නෙමෙයිනේ. එතකොට ඉතින් මං කාගේවත් තැනක් කියන්න අවශ්‍ය නැහැ. දෙවෙනි එක තමයි බ්‍රෑන්ඩ් නේම් එකක් කියන්නේ. මේ බ්‍රෑන්ඩ් එක හොඳයි මේක හොඳයි කියලා. ඒකටත් අර මං මුලින් කිව්ව කාරණාවම තමයි බලපන්නේ. කියන්නේ ලංකාවේ මං හොඳට දැකලා තියෙන දෙයක් තමයි හැම වෙලෙම මිනිස්සු ඉගෙන ගන්න බලන්නේ හොඳ එකක් හොයාගන්න විදිය නෙමෙයි. හොඳ එකක නමක් තමයි මතක තියාගන්න. කායෙන් හරි අහන මොනවද හොඳ? එතකොට කියනවා අහවල් එක හොඳයි. එතකොට ගිහිල්ලා කඩෙන් අහන්නේ අහවල් එක තියනවාද කියලා. පෙට්ටියේ අහවල් එක කියලා ගහලා තියෙන එක විතරයි බලන්නේ. ඒක ක්වොලිටිද? ඒකේ තත්ත්වය මොකක්ද? ඒක හොඳ එකක්ද? නරක එකක්ද? ඒ කිසිම දෙයක් අදාළ වෙන්නේ නැහැ. කායෙන් හරි නමක් අහගන්නවා. නම ගිහිත් පස්සේ තමයි එනවන්නේ. ඉතින් එහෙම තත්ත්වයක් තියෙනකොට මේ වගේ දේවල් කියලා දෙනකොට නමක් කියන එක අතිශය භයානකයි. මොකද අපේ අය නම පස්සේ තමයි දුවන්නේ. ගොඩක් වෙලාවට මේ බටන් හෝලර් ගන්න ගියාම පේක් එකකට අහුවිලා අමාරු වැටෙනවා.
ඉතින් ඒකට කරන්න තියෙන හොඳම දේ තමයි ඔයාට බාල බඩුවකට අහු නොවි ඉන්න ඕනේ නම් මම මේක හැම වෙලේම කියන දෙයක්. ඔයා බලන්න ඕනේ ඉස්සෙල්ලාම ප්‍රයිස් එක. හොඳ එකක් අඩුවට දෙන්න බෑ. ඊට පස්සේ බලන්න ඕනේ මේ බඩුවේ නිමාව. හොඳ එකක් නම් ඒක හොඳ ක්වොලිටි එකක් තියෙනවා. බිල්ඩ් ක්වොලිටි එක හොඳයි. දැක්කම තේරෙනවා ඒක හරි ෆිනිෂ් පිරිසිදුවට තියෙනවා. බොක්ස් එක හොඳයි. පිළිවෙලට පැක් කරලා තියෙනවා. අතට ගත්ත ගමන් තේරෙනවා මේක හොඳ එකක් කියලා. පෙට්ටියේ ඉඳන්. දැන් බාල එකක් නම් බොහෝ විට පෙට්ටිය print කරලා තියන්නේත් බාල විදියට, ඒක ඇසුරුම් කරලා තියන්නේත් බාල විදියට. අදාළ උපකරණය අතර ගත්තාම ඒකේ නිමාව, නිෂ්පාදන නිමාව ඒකෙන් ඔයාට පුළුවන් හොඳ එකක් අඳුර ගන්න සහ මේ වීඩියෝ එකේ මම ඉස්සරහට කියන දේවල් වලින් හරි එක අඳුර ගන්න පුළුවන්. ඉතින් ගෙදර පාවිච්චි කරන කළු පාට මැෂින් එකට හෝ එහෙම නැත්නම් ඔයා ගෙදර පාවිච්චි කරන ජුකී මැෂින් එකකට බටන් හෝලර් ඇටැච්මන්ට් එකක් මිලදී ගන්නකොට ඔයාට හොඳ එක අඳුර ගන්න පුළුවන් ලක්ෂණ කීපයක් මම කියනවා. මට තව දෙයක් මතක් වුණා. ඇටැච්මන්ට් එක හයි කර කර ගලව ඔය වැඩේ කරන්න බෑ. ජුකී මැෂින් එකක් වේවා, කළු පාට මැෂින් එකක් වේවා, බටන් හෝලර් එකක් හයි කරනවා නම් ඒ මැෂින් එක ඒ වැඩේට විතරක් වෙන් කරලා තියාගන්න. ඉස්සෙල්ලාම බලන්න බොක්ස් එක මොන වගේද. බොක්ස් එකේ එක එක කලර්ස් වලින් ආව එක එක නම් වලින් එනවා. බටන් හෝලර් ඇටැච්මන්ට් එක එක පාට පෙට්ටි වල එනවා. එක එක නම් ගහලා එනවා. ඉතින් ඒකින්ද හරියට පාටක් හෝ හරියට නමක් කියන්න බෑ. ක්වොලිටි එක බලලා තමයි ඔයාට අඳුර ගන්න වෙන්නේ. ඉස්සෙල්ලාම බලන්න පැක් එකේ ෆිනිෂ් එක හොඳයිද කියලා. ඊට පස්සේ බලන්න ඒක ඇතුලේ කොහොමද පැක් කරලා තියෙන්නේ කියලා. හොඳට පිළිවෙලකට පැක් කරලා තියෙනවා. ඒක හොඳ එකක්. ඊට පස්සේ ඔයා බලන්න ඕනේ බටන් හෝලර් එක ඔයාගේ මැෂින් එකට හයි වෙන තැන. ඒ කියන්නේ ඔක හයි කරන්නේ ෆුට් බාර් එකටනේ. ෆුට් බාර් එකට හයි කරන තැන ඇන දෙකක් තියෙන්න ඕනේ. මොකද ඔය තනියනයක් තියෙන ඒවා හයි කරලා පාවිච්චි කරන්න බෑ. ටික දවසක් යනකොට එතන කට ලොකු වෙලා යනවා සහ වරින් වර බුරුල් වෙනවා. ඔයාට වැඩ කරන්න බැරුව යනවා. ඒ හින්දා අනිවාර්යෙන් ෆුට් බාර් එකට බටන් හෝලර් එක හයි වෙන තැන ඇන දෙකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ බටන් හෝලර් එක හයි කරාම ඒක වැඩ කරන්නේ. ඒක දුවවන්නේ. ඔය මැහෙන වැඩේ වෙන්නේ නීඩල් ක්ලෑම්ප් එකට හේතු වෙලානේ. ඒ කියන්නේ බටන් හෝලර් එක වැඩ කරන්නේ ඒකේ පොඩි ලිවර් එකක් තියෙනවා. ඒ ලිවර් එක තමයි ඔයාගේ නීඩල් ක්ලෑම්ප් එක උඩට හේතු වෙන්නේ. එතකොට ඔයාගේ නීඩල් ක්ලෑම්ප් එක උඩහට පල්ලෙහාට, ඒ කියන්නේ ඉදිකට හයි කරලා තියෙන ෂාෆ්ට් එක උඩහට පල්ලෙහාට යන විදිහත් එක්ක තමයි ඔය බටන් හෝලර් එක වැඩ කරන්නේ. එතකොට ඔයාගේ මැෂින් එකේ නීඩල් ක්ලෑම්ප් එක අර සමනලෙක් වගේ නට් එකක් දාලානේ හයි කරලා තියෙන්නේ. ඉතින් ඕකේ හැම වෙලේම අර ලිවර් එක වදිනවා. වදින වාරයක් ගානේ ඔය ටිකක් දුර යනකොට චුටු චුටු බුරුල් වෙලා ඉදි කටුව ගැලවිලා යනවා. ඒකින්ද ඒකට විශේෂ නීඩල් ක්ලෑම්ප් එකක් හම්බෙනවා බටන් හෝලර් එකත් එක්ක. ඒක හම්බෙන්නේ හැබැයි ඔරිජිනල් ඒවා විතරයි. ගන්න ගියාම මාකට් එකේදී බලන්න පුළුවන් ඒ විශේෂ නීඩල් ක්ලෑම්ප් එක තියෙනවද කියලා. ඒක තමයි දෙවෙනි ලක්ෂණය. වෙනස් නීඩල් ක්ලෑම්ප් එකක් තියෙනවා. ඔයා බටන් හෝලර් එක ගන්න මුදල ඇතුළෙම හම්බෙනවා. ඊළඟ කාරණාව තමයි මම දැන් මේ පෙන්නන මේ සුජුකෝනාස්ත්‍ර හැඩේ ෆීඩොක් කවර් එක. ඒ කියන්නේ අපි දැන් දැටි සෙට් එක පාත් කරනවා. දැටි සෙට් එක ඉස්සරහට පස්සට යන එකත් රෙගියුලේටර් එකෙන් නවත්තනවා. ඊට පස්සේ ෆීඩොග් එක පල්ලෙහාටත් පාත් කරනවා. නමුත් අර හොඳට රෙද්ද හේතු වෙන්න නම් එතනට ෆීඩොග් එක ගාවට එන ගාඩ් එක ඕනේ. මේ ගාඩ් එක තියෙන්නේ ඔරිජිනල් එකේ සුජුකෝනාස්ත්‍ර ලෝහ කෑල්ලකට ටී අකුර හැඩයට තව කොටසක් සම්බන්ධ කරලා ඒකට ඇණයක් දාලා මැෂින් එකේ බඳට හයි කරන්න. අන්න ඒක ඒ විදිහට තියෙනවා නම් මම දැන් මේ ඔබට පෙන්නපු විදිහට තියෙනවා නම් ඒකත් ඔරිජිනල් බටන් හෝලර් එක ලක්ෂණයක්. සමහරක් වෙලාවට මම ওই කියපු ලක්ෂණ ටික බාල් එකක තියෙන්නත් පුළුවන්. ඒක නිසා හොඳට බලන්න, ක්වොලිටි එක බලන්න, ප්‍රයිස් එක බලන්න. අඩුවට හොඳ එකක් හම්බෙන්නේ නැහැ. ඒ වගේම හිතන්න එපා අඩු එකක්, ඒ කියන්නේ ගණන් අඩු එකක්, බාල එකක් වැඩි ගානකට විකුණයි කියලා. මොකද ඔයා මම ලංකාවේ අපි හැමෝම කඩේ ගිහලා ගණන් අඩු එක හොයන්නේ. ඉතින් ගණන් අඩු එක හොයන වෙලාවේ ගාන වැඩියෙන් කියලා බාල එකක් විකුණන්නේ නැහැ නේ කොහොමදවත්. එහෙම කරත් එයාට එකපාරයි දෙපාරයි නේ කරන්න පුළුවන්. එයාට කඩේ වහන්න වෙනවනේ. ඒක නිසා මොන දේ ගන්න ගියත් ප්‍රයිස් එක ගැන බලන්න. ප්‍රයිස් එක තමයි ඔයා කුණු ගොඩකට අහු වෙන්නේ නැතුව බේරෙන්න තියෙන හොඳම ක්‍රමය තමයි ඔයා ලාභයට බඩු හොයන්නේ නැතුව ක්වොලිටි බඩුවක් හරි මුදලට ගන්න උත්සාහ කරන එක. අනිත් එක තමයි මේ බටන් හෝල් ඇටැච්මන්ට් එකක් හයි කරාට පස්සේ මතක තියාගන්න මොනම හේතුවකටවත් හෙඩ් එක උස්සන්න එපා. හෙඩ් එක උස්සනකොට අනිවාර්යෙන් මේ ඇනේ බුරුල් කරලා මේක ගලවලා අයින් කරන්න. නැත්තම් ඔයා මේක උස්සපු ගමන් මේක වදිනවා කෙලින්ම ලෑල්ලේ වැදිලා මේක මෙතනින් කඩලා යනවා. ආයේ හොඳ එකක් ගත්තොත් 16ක් විතර වෙනවා. බාලයක් ගත්තොත් 8000ක් විතර වෙනවා. ඒක ඔක්කොම වතුරේ මේක ඉස්සුව.
මෙහෙම අවුලක් නැහැ නේ මේකට. නෑ නේ නෑ. ඇති දැන් ඔක නවත්තපන්. ඕකේ කරා ඕකේ. දැන් අපිටත් බලන්න පුළුවන් වීඩියෝ එක නේ. දැන් පුළුවන්. මේ අක්කා මචං මේ වීඩියෝ කරනකොට මේක බොඳ වුණාද නෑනේ? දැන් අක්කා ගොඩාක් දුර මේ දෙකට යන්න නැතුව මේ දෙක තද කරලා මේකනේ ඔයාලට වැදගත් වෙන්නේ. මේ දෙක වැඩි කරකවන්න කරන කිව්වොත් මේ අනා ගන්න පුළුවන්. මේ දෙක පොඩ්ඩක් මේ හොඳට බුරුල් වෙන්නේ නැහැ නේ වනේ. නෑ එහෙම උරුල්ලෙන්නේ නෑ මචං. මොකද්ද මම ලෝගේ channel එක කිව්වේ? අටම් පහුර